සිලෙක්ෂන් ආවා නම් සති දෙකක් වගේ ඇතුළත වීසා එක ගන්න පුළුවන්. තන්මියා කියන සෙමි ගවර්න්මන්ට් කම්පැනි එක ඩුබායි වල තියෙන සෙමි ගවර්න්මන්ට් කම්පැනි එකක්. ඇවිල්ලා ඉන්නේ HR head තමයි ඇවිල්ලා ඉන්නේ ලංකාවට. ඔයාලා අද වැඩිපුර පිරිසක් ඉන්නේ සිකියුරිටි ගාඩ්. අද සහ හෙට දවස් දෙකම අපි ඉන්ටර්විව් එක පවත්වනවා. හෙට වෙයාහවුස් සිකියුරිටි ගාඩ් වගේම අද රෙජිස්ටර් වෙලා ඉන්න අපි ළඟ ඉන්න වෙයාහවුස් සිකියුරිටි ගාඩ් ක්ලීනර් තුනම ඉන්ටර්විව් කරනවා. සිකියුරිටි ගාඩ්ස්ලා තමයි වැඩි ප්‍රමාණයක් ඉන්නේ අද. ලංකාවෙන් හයර් කරන්නේ ෆස්ට් ටයිම්. එයාලා ගානා, කෙන්යා, උගන්ඩා, බංග්ලාදේශ්, නේපාල් කට්ටියව හයර් කරලා තියෙනවා. ඩුබායි වලට ෆස්ට් ටයිම් මේ තන්මියා සෙමි ගවර්න්මන්ට් කම්පැනි එකෙන් හයර් කරන්නේ. ඉතින් ඔයාලා තමයි වාසනාවන්ත ෆස්ට් බැච් එක. තව චාන්ස් එකක් තියෙනවා ඔයාලට අපේ ඩුබායි ඔෆිස් එක. කරාමවල දාලා තියෙන්නේ Gulf Gate HR Consultancy කියලා. ඩුබායි ඔෆිස් එක හරහා යුරෝප් යන්න පුළුවන්. යුරෝප් රටකට ඇප්ලයි කරන්න පුළුවන්. ඔයාලට ඩුබායි යන්න දැන් සුළු මුදලක්. ඒ වගේම ඩුබායි වලින් යුරෝප් ඇප්ලයි කරගන්නත් ලංකාවට වඩා අඩුවෙන් කරගන්න පුළුවන්. යුරෝප් කන්ට්‍රීස් තියෙනවා රොමේනියා, ක්‍රොේෂියා, මෝල්ටා, ලැට්වියා, ලිතුවේනියා වගේ කන්ට්‍රීස් ඩුබායි හරහා ඇප්ලයි කරන්න පුළුවන්. රයිට්? ඒ වගේ අයිඩියා එකක් ඇතුව යන්න රටට ගිහිල්ලා අවුරුදු දෙක කම්ප්ලීට් කරගන්න, කම්ප්ලීට් කරගෙන එහෙ පොලිස් රිපෝට් එකක් හදාගෙන ඒ රටවල් වලට ඇප්ලයි කරන්නත් පුළුවන්.